හරි ඉෂුව එකක් තියෙනවා මොබයිල් ඇප් එකේ PPM වලට ගියාට පස්සේ මෙන්න මේ ලෙජන්ඩ් එකේ මෙන්න මේ පෙන්වන ස්ටේජ් එක වැරදි කියලා කන්ෆිගර් කරලා තියෙන ස්ටේජ් එක තමයි PPM එකේ ස්ටේජස් client verified ඒ උනාට මොබයිල් ඇප් එකට ගියාම පෙන්වන්නේ ODFM verified කියන ස්ටේජ් එකක් ඒ දෙක වැරදි ඒ හින්දා මේ ෆිල්ටර්ස් ඇප්ලයි කරාම ඊට අදාළ පාට පේන්නේ නැහැ කහ පාට නම් කහ පාට තමයි ඉන්නවනේ ඒ විතර කහ පාට පේන්නේ නැහැ දැන් අපි බලමු මේ ඉෂුව එක ෆික්ස් කරගන්න කොහොමද කියලා ලූප් එකට ගිහිල්ලා ලකට යනවා PP model එක ඇතුලේ තියෙන actions ඒ action එකේ types කියලා data මේක ඇතුලේ ගිහලා බලුවොත් මෙන්න පේනවා stage එක අතනට load වෙන mobile app එකේ load වෙන stages ටික define කරලා තියෙන මෙතන මේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේක click කරපු ගමන් load වෙනවා click කරපු ගමන් load වෙනවා කියලා අදහස් කරන්නේ මේකේ download කරලා cache එකේ data තියාගෙන ඉන්නවා අවශ්‍ය වෙලාවට විතරයි මෙතනට load කරන්නේ ඒ වෙලෙට ගිහිල්ලා data අරන් එන එකක් නෙවෙයි තින්නේ මේ mobile app එකේම තියාගෙන ඉන්නවා data හරි දැන් අපි මේක වෙනස් කරගමු stage එක copy කරගෙනමු දාලා දෙන්න file save करा मतलब save की मैं बनाई करना ना इट पसे तमाई ए जे जे इफेक्ट करना अरे सेव अभी मोबाइल ऐप के यहाँ ट्राई करें कैश के तीन दिन में डाउनलोड कर लो ना දැන් පේන්නේ තිබෙන හරියට ස්ටේජ් එක පෙන්නනවා දැන් ෆීල්ඩ් එකකට ගිහිල්ලා අපි ෆිල්ටර් කරා client verified එක කහ පාට ඇප්ලයි වෙලා දිනවා ඒකට දැන් ඉෂුව එක ෆික්ස් thank you very much